මම මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ඇක්සිඩන්ට් එකක් වුණාම කොහොමද පොලිසියට ගිහිල්ලා පැමිණිලි කරන්න කියන එක සම්බන්ධව තමයි මේ වීඩියෝ එකෙන් අරගෙන අවිල්ලා තින්නේ. ඉතින් මේ වීඩියෝ එකෙත් අවසන් වෙනකොට මම ප්‍රශ්නයක් අහනවා ඔයාගෙන්. ඒකටත් සූදානම් වෙලා ඉන්න. ඒ වගේම ඔයා තාමත් අලුත් කෙනෙක් නම් subscribe කරගෙන යන්න, share කරන්න, comment කරන්න, like කරන්න. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඔයා දැන් පොලිසියට කම්ප්ලේන් එකක් දාන්න යන වෙලාවක පොලිසියට යනවනේ ඇතුළට ගිහිල්ලා දැන් අපේ රටේ වෙන එක වැරද්දක් තමයි ගණන් ගන්නේ නැහැ. කම්ප්ලේන් කරන්න යන මිනිස්සුව ගණන් ගන්නේ නැහැ. සාමාන්‍ය එක හැටියක් මම කියන්නේ නැහැ හැමෝම එක වගේ කියලා. නමුත් 100% වැඩි ප්‍රමාණයක් එහෙම වෙන්නේ නැහැ. ඒක හැටි අපේ රටේ. මොකද මේ පොලිසිය වුණත් වැඩ කරන්නේ හරියට නිකන් අපි ඒගොල්ලන්ගේ මුදලට වැඩ කරනවා වගේ. ඒක සාමාන්‍ය දෙයක්. සාමාන්‍ය කම්ප්ලේන් එකක් දැම්මට හරියට දෙයක් වෙන්නේ නැහැ. ඒ අපේ රටේ හැටිනේ. දැන් මෙතන සිද්ධ වෙන්නේ ඇක්සිඩන්ට් එකක් වෙලා. ඇක්සිඩන්ට් එකක් වෙලා යනවා කාන්තාවක් ඇක්සිඩන්ට් එකක් වෙලා යනවා පොලිස් ස්ටේෂන් එකට කම්ප්ලේන් එකක් දාන්න. ඉතින් සමහරට ඔයා දන්නවනේ ඇක්සිඩන්ට් වෙන්න පුළුවන් ආකාර කීපයක් තියෙනවා. තමන්ගේ අතින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තමන් කොයිතරම් හොඳට පාරේ ගමන් කළත් ඒ එන පුද්ගලයා සිහිය නැතුව එහෙම නැත්නම් බීලා එහෙම නැත්නම් නිදිමතේ එහෙමත්ම නැත්නම් එයා හරි මුරණ්ඩු මිනිස්සෙක් නම් පාර තමන්ගේ වගේ අයිති කරගෙන යන මිනිස්සෙක් නම් ඒ වගේ වුණොත් ඇක්සිඩන්ට් එකක් වෙන්න පුළුවන් නේ. ඒක නිසා ඔය හැම පැත්තම බලන්න ඕන. බලමු මොකද්ද වෙන්නේ කියලා. පොලිස් නිලධාරියෙක් අහනවා මම කොහොමද ඔයාට උදව් කරන්නේ? මම කොහොමද ඔයාට උදව් කරන්නේ? What can I help you with? What can I help you with කියලා පොලිස් නිලධාරියා අහනවා. ඉතින් මේ කාන්තාව කියනවා මම අනතුරකට මුහුණ දුන්නා. I was involved in an accident. කියලා මේ නෝනා කියනවා. ඉතින් මේ කාන්තාව කියනවා මගේ කාර් එක නතර කරපු නැති තවත් වාහනයක හැප්පුණා. My car was just hit by another car which didn't stop. My car was just hit. කියලා කියන්නේ මගේ කාර් එක හැප්පුණා by another car තව කාර් එකක which didn't stop. නවත්තපු නැති තව කාර් එකක මගේ කාර් එක හැප්පුණා. පොලිස් නිලධාරියා ඊට පස්සේ කියනවා you were involved in a hit and run accident. ඒ කියලා කියන්නේ දැන් ඔයා මුණ පාලා තියෙන්නේ හප්පගෙන ගිය වාහනයක ඇක්සිඩන්ට් එකක්. ඒ කියන්නේ හප්පගෙන ගියා කියලා කියන්නේ ඒ වාහනේ හැප්පුණාට පස්සේ මේ මිනිස්සයා නැවෙත්තුවේ නෑ. දිගටම ගියා. මොකද මේ මිනිස්සුන්ට බයයිනේ මොන ප්‍රශ්නයක් ඇති වෙයිද දන්නේ නැහැ හැප්පුවට පස්සේ. ඒ වගේ ගොඩක් දේවල් නේ ඇක්සිඩන්ට් නෙවෙන්නේ. අන්න ඒ වගේ જાති ඇක්සිඩන්ට් යන්නේ මේ වෙලා තියෙන්නේ. ඒකයි මේ විදියට කියන්නේ මේ පොලිස් නිලධාරියා. You were involved in a hit and run accident. ඒ කාර් එක අනික් කාර් එක hit my car මගේ කාර් එකේ හැප්පුණා. and then kept driving. හැප්පුණාට පස්සෙත් එයා ඩ්‍රයිවිං කරන එක නැවැත්තුවේ නැහැ. දිගටම එලවගෙන ගියා වාහනේ කාර් එක. Even though I waved for the driver to stop. ඒ කියන්නේ මම අත වැනුවත් ඩ්‍රයිවර්ට නවත්තන්න කියලා වාහනේ එයා දිගටම ඩ්‍රයිව් කරගෙන ගියා. එලවගෙන ගියා වාහනේ. ඉතින් පොලිස් නිලධාරියා කියනවා මට තොරතුරු ටිකක් ඕන. කරුණාකරලා මට තොරතුරු ටිකක් ඕන මේ සම්බන්ධව. මොකද පොලිස් නිලධාරියට පැමිණිල්ල සටහන් කරගන්න තොරතුරු අවශ්‍ය වෙනවනේ. ඒක නිසා තමයි කියන්නේ මේ පොලිස් නිලධාරියා I need some more information please. ආයෙත් පොලිස් නිලධාරියා අහනවා කාර් එක මොන වගේද තිබුණේ? What did the car look like? කාර් එක මොන වගේද තිබුණේ? හැඩරුකම් කොහොමද? Please give me any details that you can remember. කරුණාකරලා මට දෙන්න හැම තොරතුරක්ම ඔයාට මතක තියෙන කාර් එක සම්බන්ධව. Please give me any details. හැම තොරතුරක්ම that you can remember. ඔයාට මතක තියෙන හැම තොරතුරක්ම මේ කාර් එක සම්බන්ධව මට දෙන්න. මම මොකද මේ පැමිණිල්ල සටහන් කරගන්න ඕන නිසා. What was the color? පාට මොන වගේද? කාර් එකේ පාට මොන වගේද? What was the color? දැන් තොරතුරු දෙන්න කියලා කියනවනේ. මෙයා අහන ප්‍රශ්න වලට එයාට තොරතුරු දෙන්න වෙනවා. What was the color? කාර් එකේ පාට මොන වගේද? What was the make model of the car?
මොකද්ද දැන් මේ කාර් එකේ නිෂ්පාදිතය? එහෙම නැත්නම් මොඩල් එක. මොඩල් එක මොකද්ද කාර් එක? දැන් කාර් වර්ග ගොඩක් තියෙනවානේ. Honda තියෙනවා. Toyota තියෙනවා. Mitsubishi තියෙනවා. ඒ වගේ කා තියෙනවානේ. ඉතින් ඒ වගේ මොන වගේ වර්ගයක්ද මොකද්ද නිෂ්පාදිතය කියලා මේ පොලිස් නිලධාරිය අහනවා. මුලින්ම වාහනේ වර්ණය ආවා. ඊට පස්සේ දැන් කාර් එකේ මොඩල් එක මොකද්ද කියලා අහනවා. ආයෙත් අහනවා how many doors did it have? ඒකේ දොරවල් කීයක් විතර තිබ්බද? සමහර කා තියෙන වාහන තියෙන දොරවල් ගොඩක් තියෙනවා. දිග වාහන තියෙනවානේ. how many doors did it have? සාමාන්‍යයෙන් තියෙන දොරවල් 4යිනේ. ඩ්‍රයිවර් ඉන්න පැත්ත එකයි අනිත් පැත්ත එකයි. පිටිපස්සේ දෙන්නගේ දෙපැත්තේ දොරවල් 2යි 4යි තියෙන සාමාන්‍ය කාවල් නම්. it was a red 4 door කියලා කියන්නේ දොරවල් 4යි car with tinted windows. it looked new. ඒක නිකන් අලුත් විදියට පේන්න තිබුණා. ඒ කියන්නේ අලුත් කාර් එකක් වගේ තිබුණා. අපිට අලුත් කාර් එකක් අඳුර ගන්න හරි ලේසියිනේ. බැලුමට. tinted windows කියලා කියන්නේ වදන්නවද සමහර වීදුරු තියෙනවා. කියන්නේ ජනෙල් වීදුරු තියෙනවා මේ වාහනවල පාට කරලා තියෙන ඒවා. කළු පාට එක පාට කරපුවා තියෙන්නේ. tinted කරපුවා. ඒක නිසා තමයි tinted windows කියලා කියන්නේ මේ පැහැ ගන්නවපු වීදුරු කියන එක. I think it was an Audi. මම හිතන්නේ ඒක Audi කියලා. Audi කියලා කා වගේක් තියෙන ජර්මන් මේ හදන එක. Audi car එක because I saw 4 silver circles on it. ඒකේ තියෙනවනේ අර ලාංඡනයේ විදිහට බ්‍රෑන්ඩ් එක විදිහට Audi අර රවුම් 4ක් ක්‍රොස් කරලා වගේ ඇඳලා තියෙන්නේ. මෙන්න දැක්කද Audi ලාංඡනය මොකක්ද කියලා. මේ තියෙන්නේ. පොලිස් නිලධාරිය අහනවා මේක සිද්ධ වුණේ කොහෙද කීයටද කියලා. Where and when did this take place? Take place කියන්නේ සිද්ධ වෙනවා. Phrasal verb එක take place කියලා කියන්නේ සිද්ධ වෙනවා. මේක කොහෙද කීයටද සිද්ධ වුණේ? මට ඒ ලොකේෂන් එකේ security camera CCTV camera කියලා කියන්නේ අපි ඒව check කරන්න පුළුවන් කියලා කියනවා මේ නිලධාරියා. I can check the security cameras at that location. ඒ ස්ථානයේ ඒක වුණේ ආමර් ස්ට්‍රීට් එකේ කෙළවරේ කියලා කියනවා මේ කාන්තාව. It was the corner of Armour Street. corner කියලා කියන්නේ මුල්ලේ. අයිනේ. Armour Street කියන්නේ ආමර් වීදියේ. මම දකුණු මන්තිරුවෙන් දකුණට යන ගමන් හිටියේ. කියන්නේ දකුණු පැත්තේ මන්තිරුවෙන් දකුණට යන ගමන් හිටියේ. I was headed south on the right lane. අනිත් කාර් එක මාව කපාගෙන ඉස්සරහට ගියා. එතකොට මෙයා මේ කාන්තාව යන්නේ දකුණු අත පැත්තෙන්. එතකොට මැද මන්තිරුවෙන් තමයි යන්නේ ඔය හපගෙන ගිය කාර් එක. මැද මන්තිරුවෙන් යන එක එකපාරටම දකුණු අත පැත්තට හැරෙව්වා. මැද මන්තිරුවේ ඉඳලා දකුණට හැරෙව්වා. To make a right turn from the center lane. මැද මන්තිරුවේ ඉඳලා දකුණට හැරෙව්වා. දකුණු අත පැත්තේ යන වාහනේ අනිවාර්යයෙන්ම වදිනවනේ එහෙම වුණාට පස්සේ. ඉතින් මේ කාන්තාව කියනවා මම වැඩට යන ගමන් හිටියේ. මට පරක්කු වෙනවා. I was on my way to work and I am late. ඒක සිද්ධ වුණේ ආසන්න වශයෙන් විනාඩි 30කට විතර කලින්. It happened nearly 30 minutes ago. මේ කාන්තාව වැඩට යන අතරමඟදී තමයි මේ දේ සිද්ධ වෙලා තියෙන්නේ. ඒක තමයි මෙයා කියන්නේ විනාඩි 30කට කලින් වගේ තමයි මේ වුණේ. ඒ නිසා මට වැඩට යන්න පරක්කු වෙනවා. මම දැන්ටමත් පරක්කුයි කියලා. ඉතින් පොලිස් නිලධාරිය අහනවා ඔයා දැනුවත් කිරීමක් කළාද මේ සම්බන්ධව ඔයාගේ බොස්ට? එහෙම නැත්නම් ලොක්කට. ආයතනයේ ප්‍රධානියට ඔයා දැනුවත් කිරීමක් කරාද මේ සිද්ධිය සම්බන්ධව? Have you called to inform your boss of this incident? ඔව් මම කළා. එයා තමයි කිව්වේ මට මෙතන නවතින්න කියලා. Yes, I did and he said to stop here first. මෙතන ඉස්සෙල්ලාම නවතින්න කියලා කියන්නේ පොලිසියට ඇවිල්ලා කියනවා. අනතුරක් සම්බන්ධ දෙයක් සිදු වුණාට පස්සේ අනිවාර්යයෙන්ම පොලිසියත් එක්කනේ ගැටලු මේ පොලිසියත් එක්ක තමයි සම්පූර්ණ කටයුතු කරන්න ඕන අපි. ඒක නිසා තමයි මේ විදිහට කියලා තියෙන්නේ. Yes, I did. මට ඕනේ ඔයාගේ පෞද්ගලික තොරතුරු ටිකක්. හරි, මට ඕනේ ඔයාගේ පෞද්ගලික තොරතුරු ටිකක්. පැමිණිල්ල දානකොට මෙයාගේ විස්තර දැනගන්න පෙයට
නඩුවක් හරි මොකක් හරි තියෙනවා නම් සාමාන්‍ය ගෙදරට කෝල් කරලා කියන්න ඕනේ. ෆෝන් නම්බර් එකට කෝල් එකක් දෙන්න ඕනේ. ගෙදරට ලියුමක් යවන්න ඕනේ. සිතාසි වගේ දේවල් යවන්න තියෙනවනේ ඒව කරන්න ඕනේ. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ විස්තර ඕන වෙනවනේ තමන්ගේ පෞද්ගලික තොරතුරු ඕන වෙනවා. අනිවාර්යෙන්ම definitely අනිවාර්යෙන්ම my name is තාරුකා ගම්ලත්. මගේ නම තාරුකා ගම්ලත් කියලා මේ කාන්තාව කියනවා. THARUKA is that right? ඒක හරිද කියලා අහනවා. Yes, that is correct. Yes, that is correct. ඔව් ඒක හරි. ඔව් ඒක හරි. මොකද්ද ඔයාගේ ඇඩ්‍රස් එක? මොකද්ද ඔයාගේ ලිපිනය කියලා පොලිස් නිලධාරියා අහනවා. What is your address? What is your address? ඊට පස්සේ මෙම කාන්තාව කියනවා number 49 අලුත්තල road හික්කඩුව. number 49 අලුත්තර පාර හික්කඩුව කියලා කියනවා. අපිට ඔබව සම්බන්ධ කරගන්න පුළුවන් හොඳම ටෙලිෆෝන් නම්බර එක මොකද්ද කියලා අහනවා. වැඩ කරන ටෙලිෆෝන් නම්බර එක මොකද්ද කියලා අහනවා. What is the best telephone number to reach you at? What is the best telephone number to reach you at? Note 7178688827 my cell phone number කියලා කියනවා ඒ කාන්තාව. 071 78 68 827 කියලා කියනවා මගේ සෙල් ෆෝන් නම්බර එක. එහෙම නැත්නම් මගේ මොබයිල් ෆෝන් නම්බර එක ඒක කියලා කියනවා. මෙතන මේ මම දාලා තියෙන්නේ මගේ WhatsApp නම්බර එක. ගෑනු ළමයි කියලා ඉතලා ඒකට කෝල් ගන්න යන්න එපා. මොකක් හරි දෙයක් දැනගන්න ඕන නම් විතරක් කෝල් එකක් ගන්න. Thank you. Please take a look at this document for correctness. මේ document එකේ තියෙනවා හරිද? මම ලියපුවා හරිද කියලා පොඩ්ඩක් බලන්න කියලා කියනවා මේ නිලධාරියා. Thank you. Please take a look at this document for correctness. Correctness කියන්නේ නිවැරදිභාවය. Sure. It's all correct කියලා කියනවා මේ කාන්තාව. හරි. මේ ඔක්කොම හරි. Sure. It's all correct. Please sign here at the bottom. කරුණාකරලා පහළ අත්සන දාන්න. කරුණාකරලා පහළ අත්සන දාන්න. bottom කියන්නේ පහළ. Please sign it here at the bottom. පහළ මෙන්න මෙතන පහළ අත්සන දාන්න. You can expect a call from us. ඔයාට අපෙන් එමතුමක් බලාපොරොත්තු වෙන්න පුළුවන් as soon as we have අපිට ලැබුණු වහාම any information regarding this case. Any information කියලා කියන්නේ ඕනෑම තොරතුරක් ලැබුණ ගමන් regarding this case කියලා කියන්නේ මේ කේස් එක මේ නඩුව මේ පැමිණිල්ල සම්බන්ධව. දැන් පොලිස් නිලධාරියා කිව්වනේ ඇමතුමක් ලබා දෙනවා මොකක් හරි දෙයක් දැනගත්තොත් කියලා. ඉතින් ඊට පස්සේ මේ කාන්තාව අහනවා what if I don't hear from you? ඔයාගෙන් ඇමතුමක් ලැබුණේ නැත්නම් මම මොකද කරන්නේ? What if I don't hear from you? ඔයාගෙන් ඇමතුමක් ලැබුණේ නැත්නම් මම මොකද කරන්නේ කියලා එයා අහනවා. You will ඔයාට ලැබේ. We will call you. අපි ඔයාට කතා කරන්නම් by the end of this of business. By the end of business කියන්නේ මේ රාජකාරිය අවසන් වුණාම today අද you can make it හොයලා බලලා ඉවර වෙලා to either give you an update on this case. එම නැත්තම් මේ කේස් එක සම්බන්ධව අප්ඩේට් එකක් දෙනවා මේ කේස් එක සම්බන්ධව. let you know කියලා කියන්නේ ඔයාලට දැනුම් දෙනවා. ඔයාලට කියන්නම් what to expect next. ඊළඟට මොකද්ද වෙන්න ඕනි කියලා කියන්නම් කියලා මේ පොලිස් නිලධාරියා කියනවා. either way කියන්නේ කෙසේ හෝ you will hear from us. අපෙන් ඇමතුමක් ලැබේවි. either way you will hear from us. කෙසේ හෝ අපෙන් ඔබට ඇමතුමක් ලැබේවි. ඔයා මට ගොඩාක් උදව් කරා. බොහොම ස්තුතියි කියලා කියනවා. You have been most helpful. Thank you so much කියලා මේ කාන්තාව කියනවා. ඔයත් නිතරම දැනගන්න කෙනෙක් උදව්වක් කළාට පස්සේ අනිවාර්යයෙන්ම එයාට ස්තුතියෙන් සංග්‍රහ කරන්න. ඒක හොඳ වැදගත් මිනිසෙක්ගේ ලක්ෂණයක්. කම්ප්ලේන් එක දාලා එහෙමම කතාව ඉවර වුණා. ඉතින් මට දැන් දැනගන්න ඕන ප්‍රශ්නේ තමයි මං අහන්න යන්නේ. මොකද්ද වාහනය මේ කාන්තාව හපගෙන ගියේ? එක බ්‍රෑන්ඩ් නේම් එකක් මම කිව්වා ඔයාට. ඒ වාහනය බ්‍රෑන්ඩ් නේම් එක මොකද්ද මේ කාන්තාව හපගෙන ගියේ? ඔබට බොහොම ස්තුතියි.